හලෝ අයිබෝන් යාළුවනේ එන්න අදත් PC Gaiya YouTube channel එකට ඔයාලා සාදරයෙන් ආදරයෙන් පිළිගන්න ලැබුණා. ඉතින් ඔන්න අදත් වෙනද වගේ අලුත් ටෙක්නිකල් වීඩියෝ එකක් අරගෙන ඔයාලා හමුවට ආවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලට කියන්න ඕන මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාන්න. වීඩියෝ එකේ අඩුපාඩුවක් මොකක් හරි තියෙනවා නම් comment එකක් දාන්න. ඒ වගේම මේක මම කියලා දෙන දේ යාළුවන්ටත් දැනගන්න share කරන්න. හරි. එහෙනම් අද වීඩියෝ එකකින් කියලා දෙන්නේ ඔයාලට ඔයාලගේ ෆෝන් එක ස්ලෝ වෙලා තියෙනවා නම් ඒ ස්ලෝ වෙච්ච ෆෝන් එක කොහොමද අපි ස්පීඩ් අප් කරගන්නේ කියලා. ඉතින් අපි සරල ටිප්ස් ටිකක් තියෙනවා. ඉතින් අපි ඒ ටික්ස් ටික කරලා බලමු. ඉතින් ඔයාලා ෆෝන් එකේ ගොඩක්ම සාමාන්‍යයෙන් ෆෝන් එක වැඩක් කරනකොට බෑග්ග්‍රවුන්ඩ් ඇප් ගොඩක් සාමාන්‍යයෙන් රන් වෙනවා. ඒ රන් වෙන බෑග්ග්‍රවුන්ඩ් ඇප් ගොඩක් රන් වෙනකොට ෆෝන් එක සාමාන්‍ය 2GB RAM වගේ තියෙනවා නම් ෆෝන් එකේ එක ඇප් එක ස්ලෝ කරද්දි තව ඇප් එකක් බෑග්ග්‍රවුන්ඩ් රන් වෙනකොට සාමාන්‍ය ගොඩක්ම ස්ලෝ වෙනවා. ඒ ස්ලෝ වෙන නිසා තමයි ඒ බෑග්ග්‍රවුන්ඩ් රන් වෙන නිසා තමයි ඔයාලගේ ෆෝන් එක හිර වෙන්නේ. ඉතින් ඒ හිර වෙන ගතිය අපි නැති කරගන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම යන්න ඕන ෆෝන් එකේ setting app එකට. මෙන්න මම මේ setting app එක open කරගන්නම්. ඊට පස්සේ ඔයාලා යන්න ඕන ෆෝන් එකේ system management නැත්නම් ඔයාලගේ කියන්නේ ෆෝන් එකේ විස්තර තියෙන එකට යන්න ඕන. මම මේ විදිහට system management එකට යන්න. ඊට පස්සේ ඔයාලා යන්න ඕන about phone කියන එකට. අන්න ඒව about phone කියන එකට මම මේ විදිහට ටච් කරලා යන්න. ඊට පස්සේ ඔයාලා build number එක 7 වතාවක් ටච් කරන්න ඕන. මගේ නම් build number එක නෙමෙයි ටච් කරන්න තියෙන්නේ. මගේ ටච් කරන්න තියෙන software version එක. මම ඉතින් මේ විදිහට software version එක 7 වරක් ටච් කරනවා. ඉතින් මගේ 7 වරක් ටච් කරලා ඔයාලා developer option enable කර ගන්නවා. ඉතින් මගේ enable වෙලා තියෙන නිසා developer option on වෙන්නේ නැහැ. හරි මේ විදිහට developer option enable කරගෙන ඔයාලා මෙතනින් back වෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා developer option කියලා. අන්න ඔයාලා එකට යන්න ඕන. මේ විදිහට මම developer option වලට යන්න. දැන් ඔයාලට පේනවා ඇති මගේ මම මේ විදිහට developer option වලට ගියා. මගේ මේ පෙන්වන්නේ memory කියලා මගේ ෆෝන් එකේ තියෙන RAM එක. මෙතන පේනවා ඇති 2GB memory එකක් තියෙන්නේ. මගේ දැනට free තියෙන්නේ අපි මෙහෙම ගියාම ඔයාලට බලන්න පුළුවන් මගේ දැනට free තියෙන්නේ MB 835. ඒ කියන්නේ මුකුත් සාමාන්‍ය බෑග්ග්‍රවුන්ඩ් රන් වෙන්නේ නැහැ 177ත් average juice වෙන ගමන් තියෙන්නේ. හරි. ඉතින් මම මේ එතනින් බෑක් වෙලා මෙහෙම දැන් ඔයාලට පොඩි ට්‍රික්ස් ටිකක් තියෙන කරන්න. ඒ ට්‍රික්ස් ටික කරාම ඔයාගේ ෆෝන් එක සාමාන්‍ය ස්ලෝ වෙලා තියෙනවා 75ක් වගේ අනිවා හරියනවා. ඒ කියන්නේ ඔයා මේ ට්‍රික්ස් ටික මේ විදිහටම කරොත් ඔයාගේ ෆෝන් එකේ ස්ලෝ ගතිය 75ක් පමණ අඩු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ විදිහට developer option වලට ඇවිල්ලා මම ආයෙත් back වෙන්නම්. මේ විදිහට developer option වලට ඇවිල්ලා ඔයාලා මෙහෙම පල්ලෙහාට යන්න ඕන. මෙහෙම පහළට යන්න. ඊට පස්සේ මෙහෙම පහළට යනකොට තියෙනවා Windows animation scale කියලා. මෙන්න මේ වගේ window animation scale, transition animation scale, animator duration scale අන්න ඒ වගේ item මේ වචන තුනක් තියෙනවා. ඉතින් ඔයා මේ විදිහට මේ window animation කියන scale එකට ක්ලික් කළා ඔයා මේ animation scale එක off කර ගන්න ඕන. මේකෙන් වෙන්නේ ඔයා app එකකට යන්න ගත වෙන කාලය අඩු කරන එකක් වෙන්නේ. කියන්නේ සාමාන්‍යයෙන් animation කියන්නේ මේකේ හැඩතල දාලා ඔයාගේ app එක open වෙන විදිය හැට තමයි මේක තියෙන්නේ. ඉතින් මේ animation එක off කරනවා. ඊට පස්සේ ඔයා transition animation scale එක ඔයා මේ විදියට 0.5 එකට දා ගන්න ඕනේ. ඒ කියන්නේ මේ 0.5ක් තියෙන්නේ අන්න ඒකට දා ගන්න ඕන. ඊට පස්සේ මේ animator duration scale එකත් ඔයා මේ විදියට 0.5ට දා ගන්න ඕන මේ විදියට ටික් එක. ඒක සාමාන්‍ය default එන්නේ 1 කියලා. ඒක ඔයාලා මේ විදියට off කරගන්න. මේ window animation scale එක off කරලා transition animation scale එකත් 5ට දාලා animator duration scale එකත් 5ට දා ගන්නවා. හරි. දැන් මෙතන වැඩ ටිකක් ඉවරයි. ඊට පස්සේ ඔයාලා මේ පල්ලෙහාට එන්න ඕන. එහෙම පහළට ඇවිල්ලා මෙතන තියෙනවා don't keep activities කියලා. ඒ කියන්නේ ඔයාගේ background එකේ ඔයා app එක වැඩ කර ඉන්නකොට ඔයාගේ background එකෙන් app එක සාමාන්‍යයෙන් රන් වෙන්නේ නැහැ. එතකොට අපිට සාමාන්‍ය RAM එක use වෙන එක ගොඩක්ම
අඩු කරගන්න පුළුවන්. ඒතකොට ෆෝන් එකේ තියෙන ප්‍රොසෙසර් එකටත් වෙන හානියත් ගොඩක්ම අවම කරගන්න පුළුවන්. ෆෝන් එකේ ස්ලෝ වෙනකොට ෆෝන් එක හීට් වෙන ප්‍රමාණය ඒ වගේ දේවල් ගොඩක්ම අඩු කරගන්න පුළුවන් මේකේ. ඉතින් ඊට පස්සේ ඊතර පල්ලෙහා තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් ප්‍රොසෙස් ලිමිට් කියලා. ඉතින් මේකෙන් වෙන්නේ ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ඔයා ඇප් කීයක් ඇප් එක වැඩ කරනකොට ඔයාගේ ඇප් එකට අමතරව බෑග්ග්‍රවුන්ඩ් එකේ ඇප් කීයක් රන් වෙන්න ඕනද කියලා. add most one process ඒ කියන්නේ මේ වැඩ කරන ඇප් එක සමග තව අමතර ඇප් එකක් අන්න ඒ වගේ. ඉතින් මම මේක no background process කියලා දෙනවා. එතකොට ඒක අපි වැඩ කරන ඇප් එකට අමතරව background ඇප් එකක් රන් වෙන්නේ නැහැ. අන්න ඒකෙන් ගොඩක් වාසිදායකයි. ඊට පස්සේ මෙතන background check කියලා තියෙනවා. දැන් ඔයාලට වෙන්නේ නැති මෙතන no application කියලා background. يعني මගේ ෆෝන් එකේ දැනට background ඇප් ගොඩක් රන් වෙන්නේ නැහැ. හරි. දැන් මම මෙතනින් මේ විදිහට back වෙන්නම්. back වෙලා මෙතනින් අයින්වත් වෙන්නම්. දැන් එතන වැඩ ටික ඉවරයි. අපි මේ විදිහට එතනින් ඉවත් වුණා. දැන් ඔයාලට ෆෝන් එකේ ස්පීඩ් අප් බූස්ට් සිස්ටම් එකක් දීලා තියෙනවා. මේ විදිහට නොටිෆිකේෂන් බාර් එකේ අලුතෙන් එන Android සාමාන්‍ය Android 10 11 වගේ ෆෝන් වල තමයි මේ සිස්ටම් එක පහසුකම සාමාන්‍යයෙන් දීලා තියෙන්නේ. ඉතින් මගේ ෆෝන් එක Vivo එකක් නිසා මම මේකේ Vivo ෆෝන් වලට මේ විදිහට නොටිෆිකේෂන් බාර් එක පල්ලෙහාට පහළට දාලා මෙතන නොටිෆිකේෂන් බාර් එකේ තියෙනවා මෙන්න මේ වගේ ස්පීඩ් අප් කියලා. සෝරි යාළුවනේ මම ස්පීඩ් අතර නොටිෆිකේෂන් බාර් එකේ තිබිච්ච මෙන්න මේ ස්පීඩ් අප් එක ක්ලික් කරපු ගමන් මගේ වීඩියෝ ස්ක්‍රීන් රෙකෝඩර් එකත් ඕෆ් වුණා. ඉතින් ආයි අපි එතන ඉඳන් පටන් ගමු. අන්න ඒ විදිහට බෑග්ග්‍රවුන්ඩ් රන් වෙන ඇප් ගොඩක් මේ ඒ කියන්නේ බෑග්ග්‍රවුන්ඩ් රන් වෙන ඇප් සියල්ල ක්ලියර් වෙනවා. ඒක ස්පීඩ් අප් කියන එක අපි ක්ලික් කරාම. ඉතින් ඊට වගේ ඒ වගේම ෆෝන් එකේ බැටරිය අඩු වෙන එක ඒ කියන්නේ 120ක් පමණ දුරට අඩු කරගන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එක හීට් වෙන ප්‍රමාණය හීට් වෙන එකත් ගොඩක්ම අඩු කරගන්න පුළුවන් මේ ට්‍රික් එකෙන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇතේ කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ ලයික් කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් දැනගන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ප්ලීස් පුළුවන් නම් මගේ channel එක subscribe කරලා 1k subscribers වලට යන්න පොඩි සපෝට් එකක් දෙන්න කියලා මම විශේෂයෙන් ඉල්ලීමක් කරන ගමන් මම ඔයාලගේ සමුගන්නවා නැවතත් අලුත් වීඩියෝ එකක් සමගින් හෙට හමු වෙමු. ස්තුතියි.